සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් මම අද පොඩි පැල පැකේජ් එකක් අරන් ආවා ඔයාලා වෙනුවෙන්. ඉතින් බලමු මොනවද තියෙන පැල කියලා. මේ තියෙන්නේ අඟල් 5ක් විතර උස බ්ලැක් කාඩිනල් පැලයක්. කළු පාටින් තමයි ඒකේ මල හැදෙන්නේ. මල් ගොඩක් හැදෙනවා, හරිම ලස්සන පැලයක්. මේ තියෙන්නේ පෙලිසිටා පැලයක්. රතු පාටින් තමයි ඒකේ මල් හැදෙන්නේ. ඒක අඟල් 6කට වැඩිය ටිකක් උස්සයි. මේ තියෙන්නේ රේන්බෝ පැලයක්. ඒකෙත් මල් ආසන්නව තමා තියෙන්නේ. ඒකත් අඟල් 6ක් විතර උසයි. මේ තියෙන්නේ අමාලියා ප්‍රින්සස් පැලයක්. ඒකත් අඟල් 5ක් විතර උසයි. මේ පැලය ඇරිසා ස්ට්‍රීට් පැලයක්. රතු පාටින් හරිම ලස්සනට ඒකෙත් මලක් හැදෙනවා. මේ තියෙන්නේ මැක්ස්මන් පැලයක්. අමාලියා පැලයට බොහෝ විට ගොඩාක් සමාන පැලයක් තමා මැක්සිමන් කියන්නේ. ඒකෙත් හරිම ලස්සන මලක් හැදෙනවා. මේ තියෙන්නේ පර්ල් ඔරෙන්ජ් පැලයක්. තැඹිලි පාටින් ඒකේ මල හැදෙනවා. ඒකේ නම් මල් ගොඩාක් ආසන්න තියෙන ගහක්. ඉතින් මෙතන පැල ඔක්කොම තියෙනවා 7ක්. මේ පැල 7 මම ඔයාලට රුපියල් 2000කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0 7 7 9 5 4 1 1 3 8. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්.